අයිබෝන් අද සුපුරුදු පරිදි සුපුරුදු වේලාවට ඔබෙක් වන්නේ හරය ගැඹුර දැනුම සපිරි ව්‍යාපාරික කතාබහ 24/7 සමග අද අප සමග කතාබහට පැමිණ තිබෙන්නේ විශේෂඥ වෛද්‍ය ලසන්ත මලවිගේ මහතා ඔහු ලස්සන ෆ්ලෝරා සමාගමේ සභාපතිවරයා අපි ඔහු සමග ඉතාමත්ම හරබර කතාබහක් ගොඩනැගීමට සූදානම් අපි ඔබ අයිබෝන් කියලා පිළිගන්නවා අපේ වැඩසටහනට ඇතරම ප්‍රේක්ෂකයෝ අර ලස්සන ෆ්ලෝරා කිව්ව හින්දා මම හිතන්නේ එක පාටම දෙවෙනි අදහසක් එවි මේ ව්‍යාපාරික වැඩසටහනක් නිසා විශේෂඥ වෛද්‍ය කිව්ව ගමන්ම මේක වෛද්‍ය වැඩසටහනක්ද කියලාත් ප්‍රේක්ෂකයන්ට හිතෙන්නට හිතෙන්නට ඇති. ඇතරම දැන් ඔබ වෘත්තියෙන් විශේෂඥ වෛද්‍යවරයෙක්. හැබැයි ඔබගේ ව්‍යාපාරික කටයුත්ත ඔබ මල්ලාශ්‍රිත ව්‍යාපාරයක් තමයි සිදු කරන්නේ. ඇතරම අපි හිතනවා සමාජයේ අපි එක ශේෂ්ත්‍රයක් ගැන නිපුණෙක් වුණොත් අපි ඒ ශේෂ්ත්‍රයෙන්ම තමයි ඉස්සරහට යන්න ඕන කියලා. මේ අර කොටුවක් ඇතුළේ ඉඳගෙන හිතන පුරුද්දක් අපිට කොහෙන්දෝ කර්මයකට ඇවිල්ලා තිබෙනවා ගොඩක්. හිතන්නේ ඒක ඇවිල්ලා තියෙන යටත්විජිතවාදී මානසිකත්වයෙන් කියලා. ඔව්. ඇයි ඔබ වෛද්‍යවරයෙක් වෙලා මේ වගේ ව්‍යාපාරයකට මල්ලාශ්‍රිත ව්‍යාපාරයකට යොමු වුණේ? ඇත්තම ජයන්ත මම වෛද්‍යවරයෙක් හෝ විශේෂඥ වෛද්‍යවරයෙක් වෙන්න ගොඩක් කලින් තමයි මේ ව්‍යාපාරික පැත්තට යොමු වුණේ. ඒ කියන්නේ කොළඹ වෛද්‍ය විද්‍යාලයේ දෙවැනි වසරේ වෛද්‍ය සිසුවෙක් විදිහට ඉන්නකොට තමයි ලස්සන ෆ්ලෝර මම ආරම්භ කළේ. ඉතින් අතරම කාරණා කීපයක්. එකක් මට ආසාවක් තිබුණා ව්‍යාපාරයක් කරන්න. දෙවැනි දේ මම මේ අතීතයේ කතා කරන්නේ. දෙවැනි දේ මගේ නිර්මාණශීලී හැකියාවෙන් ප්‍රයෝජනයක් ගන්න ඊට වැඩි දෙයක්. මොකද වෛද්‍ය වෘත්තියේ සීමා සහිත නිර්මාණශීලීත්වය සීමා සහිතව තමයි පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ දෙක මත තමයි මම ලස්සන ෆ්ලෝරා පටන් ගත්තේ. හැබැයි ඒක කරගෙන යද්දි මට ඊට වඩා පුළුල් දැක්මක් ආවා. ඒ කියන්නේ මේ ව්‍යාපාරයක් තුලින් ඊට වැඩි දෙයක් කරන්න පුළුවන් කියන හැඟීම මට තේරුම් ගියා. මොකද විශේෂයෙන් අපි මම දකිනකොට ලංකාවේ සේවා සැපයීමේ තත්ත්වය ප්‍රමිතියත් විදේශ රටවල මොකද මගේ පශ්චාත් මේ පෝස්ට් ග්‍රැජුවේට් ට්‍රේනින් වලදී මම එංගලන්තයේ අවුරුදු 5ක් ගත කළා. ඒ වගේ මේ පිටරට දකිනකොට අපි දකින අපේ සේවා සැපයීමේ ලොකු අඩුවක් තියෙනවා කියලා. ඉතින් මම දෙවනුව මට මේ මගේ මේ බිස්නස් ෆිලොසොෆි එකක් නැත්තම් දර්ශනයක් ගොඩ නැගුණා. ලංකාවේ සේවා සැපයීමේ වෙනසක් ඇති කරන්න යමක් කරනවා කියලා. මම හිතන්නේ දැන් මගේ බිස්නස් එක මේ බිස්නස් නැත්නම් ව්‍යාපාරික යක් ව්‍යාපාරයක් කරගෙන යෑමට තියෙන ලොකුම ගැම්ම නැත්නම් උනන්දුවට හේතුව මේ ලංකාවේ සේවා සැපයීමේ වෙනසක් කිරීම. ඇතරම වෛද්‍ය ලසඳ මලවගේ මහත්මයා ඔබ සඳහන් කරපු කාරණාවලින් අපට හැඟුණු දේ මට හැඟුණු දේ තමයි ඇත්තරම තමන්ගේ විෂය පතය අභිභවා සිතලා ව්‍යාපාරයකට එළමෙන්නට පුළුවන් සාර්ථක ව්‍යවසායකයෙක් බවට පත්වෙන්න පුළුවන් කියන කාරණය. ඇත්තරම ඔබ වෛද්‍ය විද්‍යාලයේ ඉන්නකොට දැන් ඔබ වෛද්‍යවරයෙක් ඔබ සමහර හිතන්න පුළුවන් ෆාමසි එකක් දාන්න එක ෆාමසි දාලා ඒ ආශ්‍රිතව ලොකු සමාගමක් ඇති කරන්න එක ඔබට හිතෙන පුළුවන් රෝහලක් දැම්මොත් මම ඉගෙන ගන්න මේදී. හැබැයි ඔබ ගොඩක් ඔබ ව්‍යවසායකයෙක් නිසා ඔබට හිතෙන්නට ඇති මේ වෙනකොට සමාජයේ අපි වෙළඳ පොලේ මෙන්න මේ තරම් හිස්තැනක් තියෙනවා. මෙතන රික්තකයක් තියෙනවා. මම ඉගෙන ගන්න දේට වඩා මේ හිස්තැන පිරවීම වැදගත් කියලා. ඔබ එහෙම හිතලා තමයි මේක අනිවාර්යෙන් පටන් ගන්න ඇත්තේ. මම ඒක හිතුවා. ඔබතුමා කියන දේ හිතුවා රික්තකය. ඒ වගේම මගේ තියෙන වෙනත් හැකියාවන් මොනවද කියලාත් ඒක රික්තකේ පුරවන්න මට හැකියාවක් තියෙනවද කියලාත් මම හොල බැලුවා. ඒ කාරණා දෙක මත තමයි මොකද මගේ අර නිර්මාණශීලී හැකියාවත් මට ප්‍රයෝජනට ගන්න පුළුවන් කියන එක මත තමයි මම මෙවැනි ව්‍යාපාරයක් පටන් ගත්තේ. ඒතොර ඒ කාලේ කොහොමද මොන වගේ හිස්තැනක්ද තිබුණේ? ඔබට මතක් කරොත් ආවර්ජනය කරොත් චලි. එතකොට ඇත්තටම මේ ෆ්ලෝරිස්ට් කියන ඉන්ඩස්ට්‍රි එක නැත්තම් මල් සැකසුම් කරණය ඉතා පහළ මට්ටමක. ඒ කියන්නේ දැන් හිතන විවාහ උත්සවයකට මල් අවශ්‍යයි කියලා ඒක කරන්න නම් කවුරු හරි මල් ටික නෝරෙලියෙන් කොහේ හරි ගෙනත් දෙන්න ඕනේ. ඊට පස්සේ තව කට්ටිය එකතු වෙලා ගෙදර කට්ටිය නෑදෑ කට්ටිය එකතු වෙලා කරන්න ඕනේ. මේක අඩු මුදලකට කරගන්න ඕන. නැත්තම් කොළඹ හරි මේ සීමා සහිත ව්‍යාපාර ගන්න තිබ්බේ මේවට ගියා නම් මේ තැනකට ගිහිල්ලා මේ වැඩේ කරගන්න ගියා නම් ලොකු මුදලක්. ඒක අසාමාන්‍යයෙන් වැඩි මුදලක් ගෙවන්න වෙනවා. මොකද ඒගොල්ලොත් මේ ව්‍යාපාරය කරන්නේ ඉතාමත් ඩිස්ඕගනයිස් සංවිධානාත්මක නැතුව. එතකොට එතන නාස්තිය වැඩි.
එතන ඕගනයිස් ස්ට්‍රක්ෂ එකක් නැහැ, ක්‍රමවේද නැහැ. එතකොට නාස්තිය සහ නාස්තියයි ඒවගේම ක්‍රමවේද නැති නිසා ඒ වැඩි හරියට වෙන්නෙත් නෑ. එතකොට කොස්ට් එක වැඩි. ඉතින් ඒ එතන ඒ ගැප් එක, කියන්නේ ඒකට විකල්පය විදිහට තියෙන්නේ ගොඩක් අර තමන් කවුරු හරි එකතු වෙලා කරන එක, ඒකේ කොස්ට් එකත් වැඩි, ක්වොලිටි ගොඩක් අඩුයි. ඉතින් ඒ ඒ ගැප් එක තමයි අපි පුරවන්න හැදුවේ. ඇත්තම දැන් ඔබ කියනකොට මට මතක් වෙනවා ඉස්සර මට මතක ඇති කාලේ දැන් විවාහ මංගල උත්සවය සඳහා යාළුවෝ කුට හරි කාට හරි කියලා කෝච්චියේ මල් අර කූඩයක් හරි ගෙන ගැනීමේ ගන්න පුරුදු වෙලා හිටිය ගොඩක් අය. ඇත්තම දැන් ඔබ දැන් ඔය කියන කාරණේ ඔබ වෛද්‍ය විද්‍යාලයේ ඉන්නකොට ඔබ හිස්තැනක් දැක්ක, ඔබේ නිර්මාණශීලී හැකියාවේ සඳහා තිබෙන බව ඔබ දැක්කා. ඔබ අනිවාර්යයෙන්ම ඔබ කියන්නේ රිසර්ච් එක බිස්නස් ඒ පිළිබඳ සමීක්ෂණයක් ඔබ කරන්න ඇති, මොන ඇවිදලා හෝ බලන්න ඇති, ඔබ රෝමක් ගහලා බලන්න ඇති අනිවාර්යයෙන් මොකද වෙන්නේ කියලා. ඇත්තටම ඔබ කියන එක දේ හරි. ඒ කියන්නේ මම එහෙම මේ ප්‍රොපර් මේ රිසර්ච් එකක් ස්ටඩි එකක් කළේ නැහැ. හැබැයි මේ මම ගිහින් බැලුවා. ඒ වගේම මම නුවරඑළියේ වතුවල කට්ටි මේ ගම්වල කට්ටිය හම් වෙලා මම ඒගොල්ලන්ට කිව්වා ඔයගොල්ලෝ මල් වවන්න අපි ගන්නම්. ඒ වගේ අපි ඒගොල්ලොත් එක්ක මේ කමියුනිකේෂන් එකක් ට්‍රස්ට් එකක් ඩිවලප් කරගත්ත. ඒ ඔය මී පිළිපාන වගේ ගම් දැන් සම්පූර්ණයෙන් දියුණු වෙලා තියෙනවා. අපිට විතරක් මල් සැපයලා නෙමෙයි තවත් අයටත් මල් සැපයලා ඒ ගම්මාන පිටින් දියුණු වෙලා තියෙනවා අපිට මල් සැපයුම් කරුවන් විදිහට. ඇත්තනද ඔබ පැමිණෙන කාරණය මේ අර සප්ලයි චේන් මැනේජ්මන්ට්, ඒ කියන්නේ සැපයුම් දාම කළමනාකරණය කියන මාතෘකාවටයි ඔබ කෙලින්ම පිවිසෙන්නේ. ඇත්තම අපි දන්නවා ලංකාවේ අපි වර්ධනය කරගත යුතු අංශයක් අපි පිට රටවල් වලට බහණ්ඩ යැවීමේදීත් ඒ වගේම අපේ රට තුළ යම් යම් දේවල් කිරීමේදීත් මේ අනවශ්‍ය පිරිවැයක්, අනවශ්‍ය වියදමක් සහ නාස්තියක් දැන් අපි එළවලු වුණත් අපි මේ අපි පාරිභෝගිකයෝ නිතරම කියනවා මේ එළවලු මිල වැඩි කියලා. ඒකට යම් යම් කාරණා තිබෙනවා. හැබැයි අපි දන්නා කාරණයක් තමයි මේ ප්‍රවාහනයේදී සිදුවන නාස්තිය. මේ නාස්තිය නිසා විශාල ප්‍රමාණයක් අපතේ යනවා. ඒ මිලත් මේ භාණ්ඩයට එකතු කළා තමයි මේ මිල වැඩි වෙලා තිබෙන්නට එක හේතුවක් වන්නේ. එතකොට මේ සැපයුම් දාම කළමනාකරණය ඔබ කොහොමද ගොඩ නැගුවේ? ඔබට අභියෝගයක් වෙන්නට ඇති. මොකද ලංකාවේ අර පිරිවැය වැඩි. එතකොට මිනිස්සු හුරු වෙලා නැහැ මේකට. මිනිස්සු හිතනවා ඇයි අපි මෙච්චර මේව මහන්සි වෙන්න ඕනද මේවා? අපි අර එහෙම සාම්ප්‍රදායික චින්තනයක් තියෙනවා. ඔබ කොහොමද මේ අභියෝගය ජයගත්තේ? මම හිතන්නේ ඒක අපි එකපාරට ජයගත්ත දෙයක් නෙමෙයි. මම කියන්නේ අපි ජයගෙන තියෙනවත් කියලා. ඒක කන්ටිනියස් ප්‍රොසෙස් එකක්. ඒක කවදක්වත් සම්පූර්ණයෙන් සෑහීමකට පත් වෙන ක්‍රමවේදයක් ගොඩනගන්න බෑ. හැබැයි අපි ගොඩක් දුරට ඉදිරියට ඇවිල්ලා තියෙනවා ඒ සම්බන්ධයෙන්. පළමුවෙන්ම දැන් අපේ මල් සැපයුම් කරුවන්ගෙන් අපි මොකද අපි මුලදී අපි මල් වැව්වේ නැහැ. අපි පටන් ගන්නකොට අපි මල් වැව්වේ නැහැ. අපි මේ අවුට් ග්‍රෝවර්ස් සිස්ටම් එකකට නැත්තම් ග්‍රෝවර්ස්ලකින් මල් අරගෙන ඒගොල්ලෝ අපිට සප්ලයි කළා. මෙතෙන්දී ප්‍රශ්නයක් වුණා දැන් පොඩි ග්‍රෝව කෙනෙක්ට අපිට එයාට මල් ටික දෙන්න විදිහක් නැහැ. මොකද අපිට එයාගෙන් ගිහිල්ලා අපේ ෆ්‍රීසර් ට්‍රක් එකක් ගිහිල්ලා හැම මේ ග්‍රෝව කෙනෙක් ගාවටම ගිහිල්ලා මේ මල් ටික ගන්න විදිහක් නැහැ. එතකොට අපි ලංකාවේ ප්‍රථම කලෙක්ටින් සෙන්ටර් එක පටන් ගත්තා ෆ්ලවර්ස් වලට නුවරඑළියේ. එතකොට පොඩි ග්‍රෝව කෙනෙක්ට මේ ක්‍රිසාන්තිම නැත්නම් රෝස මල් 500ක් වවන එක්කෙනාටත් මේ මල් ටික ගෙනල්ලා අපේ කලෙක්ටින් සෙන්ටර් එකට බාර දෙන්න පුළුවන්. එතකොට අපේ ෆ්‍රීසර් ට්‍රක් එකකින් තමයි අපි මොකද මේ උෂ්ණත්වය හරි කන්ට්‍රෝල් එකේ තියා ගැනීම ඉතාම වැදගත්. අපේ ෆ්‍රීසර් ට්‍රක් එක ගිහිල්ලා එතනින් ගන්නවා. ඊට පස්සේ අපි දෙවනුව කරපු දේ දැන් මුලදී අපේ තිබ්බ ගොඩක් මල් වර්ග වවන්න පුළුවන් මේ සාමාන්‍ය ග්‍රෝව කෙනෙක්ට පොලිටනල් එකක් ඇතුලේ වවන්න පුළුවන් එයාට අවශ්‍ය තාක්ෂණය ලබා දුන්නා. හැබැයි එහෙම පොඩි ග්‍රෝව කෙනෙක්ට, ඒ කියන්නේ විශේෂ ටෙක්නොලොජි පාවිච්චි කරන්න බැරි කෙනෙක්ට සමහර වර්ග වවන්න බෑ. ඒ කියන්නේ උදාහරණයක් විදිහට ක්‍රිසාන්තිම හරියට කරන්න, ඒ වගේම ලිලීස් වර්ග හරියට වවන්න, හයිඩ්‍රෙන්ජියා ඒ වගේ සමහර වර්ග මේගොල්ලන්ට හරියට කරන්න අමාරුයි. මොකද මේ තාක්ෂණයයි කූල් රූම් ෆැසිලිටීස් ඒවත් එක්ක. උදාහරණයක් විදිහට ලිලී ගෙනාපුවාම ලිලී අපි ලිලි බල්බ් එක නැත්තම් මේ අලය ගෙනාවහම ඒක -1.5 වල තියාගෙන ඉන්න ඕනේ හිටවනක. මේ ඉතින් අපි ඊට පස්සේ අපි වවන්න පටන් ගත්තා.
පවන පටන් ගැනීමේදී දැන් ඔය දෙවැනි ප්‍රශ්නය ඔබතුමා කියපු ඒ කියන්නේ මේ දැන් එලවලු වලත් ගොඩාක්ම හානිය වෙන්නේ මේ සප්ලයි එකයි ඩිමාන්ඩ් එකයි හරියට මැච් නොවීම මේ දෙක සින්ක්‍රොනයිස් නොවීම. එතකොට අපි ක්‍රමවේදයක් හදාගත්තා අපේ ඒ කියන්නේ අපි දන්නවා අපේ පරණ පැටර්න් එකට කොයි කාලෙද ඩිමාන්ඩ් එක වැඩි කියලා. මේ මාසේ අපි කැල්කියුලේට් කරනවා අපේ මෙච්චරයි මේ මල් වලට මෙච්චරයි ඩිමාන්ඩ් එක කියලා. අපි ඒ අනුව තමයි අපේ වැවීම මැනේජ් කරන්නේ. ඊට අමතරව තව අපි අලුත් ක්‍රමයක් පටන් ගත්තා විශේෂ දැන් කාගේ හරි විවාහ මංගල උත්සවයකට හරි විශේෂ උත්සවයකට අවශ්‍ය ස්පෙසිෆික් මල් ඒ වර්ගයේම අපිට මාස 3කට කලින් තියලා අපිට වවලා දෙන්න පුළුවන්. ඉතින් ඒකයි ඊට පස්සේ අපි සෙන්ට්‍රල් කූල් රූම් ෆැසිලිටීස් ඩිවලොප් කළා ඒ මල් ගේන ඒවා අපිට ස්ටොක් කරලා තියාගන්න. ඊට පස්සේ අපේ ඩිස්ට්‍රිබියුෂන් චැනල් එක අපි හදාගෙන තියෙනවා. ඒ වගේම මම හිතන්නේ ඉතා වැදගත් දේ මේ ජයන්ත මේ අපි හරි සිස්ටම්ස් ඇන්ඩ් ප්‍රොසීඩියර්ස් ෆලෝ කරන එක. මොකද අපි මත විරාමයක් ලබා ගන්නවා. විරාමයෙන් පස්ව නැවතත් සාකච්ඡාව සමග විරාමයෙන් පස්ව ඔබ නැවතත් එක්වන්නේ හරය ගැඹුර දැනුම සපිරි ව්‍යාපාරික කතාබහ 24/7 සමග අද අප සමග කතාබහේ සිටින්නේ විශේෂඥ වෛද්‍ය ලසන්ත මලවිගේ මහතා ඔහු ලස්සන ෆ්ලෝරා සමාගමේ සභාපතිවරයා. ඇතරම විරාමයට යන අවස්ථාවේ ඔබ කිව්වේ අපි හරි සිස්ටම් සහ ප්‍රොසීඩියර්ස් ඒවා අනුගමනය කරන්න ඕන කියන කාරණය. මොකද අපි හරි ක්‍රමවේදයන් අනුගමනය කළේ නැත්නම් ඔබතුමා කියපු විදිහට මේ නාස්තියයි අනවශ්‍ය පිරිවැයයි ගොඩක් වැඩි වෙනවා. ඉතින් මම හිතන්නේ අපේ සාර්ථකත්වයේ එක ප්‍රධාන හේතුවක් තමයි මේ දිගටම මේ අපි සිස්ටම්ස් ඇන්ඩ් ප්‍රොසීඩියර්ස් ඩිවලොප් කළා. එතකොට අපි මේවා අපි ඩිවලොප් කළේ ඇත්තටම අපිට තියෙන ප්‍රායෝගික ප්‍රශ්න විසඳන්න. හැම ප්‍රායෝගික ප්‍රශ්නෙටම අපි ක්‍රමවේදයක් හොයාගත්තා. ඉතින් ඒක එතකොට අපි ISO 2010 අපි ISO තත්ත්ව සහතිකයට යනකොට දකුණු ආසියාවේ ISO තත්ත්ව සහතිකය ගත්ත මල් සැක්සුම් ආයතන වලින් පළවෙනි ආයතනය වුණා. ඉතින් ඒ මම හිතන්නේ ඒක අපේ මම හිතන්නේ රටක් වශයෙන් අපි ගොඩක් ව්‍යාපාරිකයින් උනන්දු වෙන්න ඕනේ මේ තත් මේ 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 සිස්ටම්ස් ඇන්ඩ් ප්‍රොසීඩියර්ස් ඩිවලොප් කරගන්න බිස්නස් එක ක්‍රමවේදයන් ඩිවලොප් කරගන්න ඒ තුලින් අපිට කාර්යක්ෂමතාව වැඩි කරන්න පුළුවන් වේස්ටේජ් එක අඩු කරගන්න පුළුවන් සහ මේ අපේ ප්‍රොඩක්ට් එකේ ක්වොලිටි එක මේ සිග්නිෆිකන්ට්ලි වැඩි කරගන්න පුළුවන්. ඇතරම දැන් ඔබ සඳහන් කළා මේ ජාත්‍යන්තර වශයෙන් තත්ත්ව සහතිකයක් දකුණු ආසියාවේ ලබාගත් පළවෙනි මල් සැකසුම් ආයතනය බවට පත් වුණා කියන එක අපටත් ආඩම්බරයක් රටවැසියන් ලෙස. ඇතරම දැන් එවැනි කාරණාවලින් මට එකපාරටම එන ප්‍රශ්නයක් තමයි අපේ රටේ පිහිටීමත් එක්ක අපි දන්නවා අපි උපාය මාර්ගික වශයෙන් වැදගත් තැනක ආසියාව තුළ කේන්ද්‍රස්ථානයක පිහිටලා තිබෙන්නේ මුළු ලෝකෙම. ඇත්තටම ලෝකෙම. ඒතර ඒ කේන්ද්‍රස්ථානය භාවිතා කරලා මේ ව්‍යාපාරය අපිට වෙන ආකාරයට හිතන්න බැරිද? ලෝකයට ඉස්සරහට අරගෙන යන්න අපි මල් වවන්නම ඕනද? එතකොට මල් වැවුවේ නැතත් වෙන රටවල් වල මල් ගනුදෙනු කරන මධ්‍යස්ථානයක් බවට මෙහි ශීතාකාර පහසුකම් ඇති කරලා ඇති කරන්න බැරිද? ඒ වගේ ඔබ මේ ශාස්ත්‍රය පිළිබඳව ඉතාම නිපුණ පුද්ගලයා මේ සම්බන්ධයෙන් කතා කරන්නට. ඇත්තම ජයන්ත අපි ඒ වගේ අපිට ඒ වගේ සිහින තිබුණ නැත්නම් සිහින නැත්නම් අපි ප්‍රෝග්‍රෙස් වෙන්න ඉදිරියට යන්න. මම හිතන්නේ මේ ඔබතුමා කියන தත්වය අපි දිගු කාලීන සිහිනයක් විය යුතුයි. මොකද දැන් උදාහරණයක් විදිහට හොලන්න නැත්නම් මේ ඩච් ඔක්ෂන් එක ගන්න. එතන ලෝකයේ මල් ට්‍රේඩ් එකෙන් ෆ්ලවර්ස් ඇන්ඩ් ෆෝලියේජ් දෙකෙන්ම 70%කට වැඩි ප්‍රමාණයක් ඒ හරහා යන්නේ. ඉතින් ඒ එතන හැබැයි ඒගොල්ලෝ වවන ප්‍රමාණය සීමිතයි. හැබැයි ඒ ඉන්ඩස්ට්‍රි එක ගොඩක් ඩිවලොප් වෙලා තියෙනවා. මම හිතන්නේ ෆ්ලෝරිකල්චර් ඉන්ඩස්ට්‍රි එකනේ මල් වගා කිරීම ව්‍යාපාරයක් විදිහට මම හිතන්නේ ලංකාව මීට වඩා සීරියස්ලි ගැම්බරින් හිතන්න ඕනේ. මොකද ලංකාවේ ලොකේෂන් එකත් එක්ක අපිට මේ මිඩල් ඊස්ට් වලට සහ මේ ඊස්ට් ඒෂියා මේ හැම තැනටම ලේසියෙන් ළඟා වෙන්න පුළුවන්. ඉතින් කෙටි මේ දුර මේ මේ ගුවන් කෙටි දුරකින් මේ සම්බන්ධ වෙන්න පුළුවන්, කෙටි කාලයකින් ලබා දෙන්න පුළුවන්. ඉතින් මල් වගා කිරීමේ මධ්‍යස්ථානයක් විදිහට අපි දියුණු අපි පරිවර්තනය වීම තමයි මම හිතන්නේ පළවෙනි
කාර්යභාරය දෙවැනි දේ ඔබතුමා කියපු විදිහට අපි මේ ට්‍රේඩින් සෙන්ටර් එකක් හබ් එකක් විදිහටත් අපිට යන්න පොටෙන්ෂල් එකක් හැකියාවක් තියෙනවා අතරම අතරම දැන් අපි මේ පිරිවැය කියන කාරණේ මෙහිදී වැදගත් වෙනවා අපි මල් වැව්වොත් අපි අර හබ් එකකදී වෙන අනිත් අය වවන මල් ගෙන හැල්ල වෙලා දාම් කරොත් ඒක ගැටලුවක් වෙන එකක් නැහැ අතරම ඒක වරදක් නැහැ එතන අපිට ස්ට්‍රැටජික් ඇඩ්වාන්ටේජ් එකක් ගන්න මම හිතන්නේ අපිට ලොකේෂන් එක එකක් ඒ කියන්නේ දැන් ඩුබායි මේක ට්‍රයි කළා ඒගොල්ලෝ මල් මුකුත් වවන්නේ හැබැයි හබ් එකක් විදිහට ඒගොල්ලෝ දැන් ඩෙවලොප් කරගෙන යනවා ඉතින් ඒක මේ ඇත්තට මල් වවන්නම ඕනේ නැහැ ඒකට අවශ්‍ය නැහැ හැබැයි ලංකාවේ තියෙන ඇඩ්වාන්ටේජස් බලපුවාම අපිට ලේබර් තියෙනවා ලේබර් තමයි ගොඩක් ලිමිටේෂන් එකක් ගොඩක් රටවල චීප් ලේබර් තියෙනවා ඊට පස්සේ අපිට හරි මේ මේ වෙද කන්ඩිෂන්ස් හොඳ වෙද කන්ඩිෂන්ස් තියෙනවා මේ ඕන මල් වර්ගයක් වවන්න අවශ්‍ය දේශගුණික තත්ත්වයන් තියෙනවා ඉතින් මේ දෙක අපි පාවිච්චි කළොත් සහ කියපු විදිහට මේ ඒ ලොකේෂන් එක පාවිච්චි කළොත් මල් වැවීමෙනුත් අපිට ලොකු ගමනක් යන්න පුළුවන් හැබැයි ඒකේ නෙක්ස්ට් එක්ස්ටෙන්ෂන් එක වෙන්න පුළුවන් මේ ජයන්ත කිව්වා වගේ ට්‍රේඩින් හබ් එකක් හැබැයි මේක නැතුව ට්‍රේඩින් හබ් එකක් කරන්න බැරි කමක් නැහැ ඒක මම හිතන්නේ ඒක අපි රාජ්‍ය මට්ටමින් හිතලා කරන්න ඕන දෙයක්. ඇත්තටම දැන් ලංකාවේ මල් වවන්න පුළුවන් දිස්ත්‍රික්ක මොනවද? නුවරඑළිය පමණද? නෑ ඇත්තටම ඒ කියන්නේ මල් වවන වර්ගය මත තමයි මේ තැන තීරණය වෙන්නේ. දැන් අපි ගත්තාම ලස්සන ෆ්ලෝරා එකේ අපිට ෆාම්ස් තුනක් තියෙනවා. ඒක තියෙන්නේ දැන් මේ ලංකාවේ තියෙන ඇඩ්වාන්ටේජ් එක නැත්තම් වාසිය තමයි එක එක උස මත උස් මට්ටම් මත මේ දේශගුණ තත්ත්වය වෙනස්. ඒකත් එක්ක වවන මල් වර්ග වෙනස්. දැන් අපි එක ෆාම් එකක් තියෙනවා බෙලිහුල්ල. ඒකේ උස මීටර 1400යි. මට්ටමක උසකින් ඉන්නේ මුහුදු මට්ටම ඉඳලා. එතකොට කැප්පෙටිපොළ 1200යි. නුවරඑළිය 2000යි. එතකොට මේ තුනේ අපි වවන මල් වර්ග වෙනස්. දැන් හැබැයි කාට හරි පොළොන්නරුවේ නැත්තම් හම්බන්තොට ඕකිඩ් මල් වවන්න පුළුවන්. ඉතින් එහෙම මල් වවන වර්ගය අනුව ඕනම දිස්ත්‍රික් එක වවන්න පුළුවන් මල් වර්ග තියෙනවා. ඇතර මේ ප්‍රශ්නයම සමහර විට මා මේ කියන අහන ප්‍රශ්න ඔබ දැනටමත් කරනවත් ඇති එකපාරට මට ඔළුවට කියන්නේ මගේ මට හිතට ආපු දෙයක් තමයි දැන් මේක ලස්සන කර්මාන්තයන්නේ ලස්සන ෆ්ලෝරා වගේම මල් එක යායට වැවිලා තියෙනකොට මොනතරම් සිත ප්‍රබෝධ කරන දසුණක් වෙන්නට පුළුවන්ද ඒක ඕනෑම කෙනෙක් බලන්නට කැමති නරඹන්නට කැමති දර්ශනයක් විදේශීය සංචාරකයෝ ලංකාවට එන සංචාරකයෝ දැන් ඔබට ඔබගේ ෆාම් තුනක් තිබෙනවා කියලා ඔවුන් වෙනම ටුවරිසම් අපි ටී ටුවරිසම් කියලා එකක් තිබෙනවා අපි ඕනනම් සිනමන් ටුවරිසම් අපිට හදන්න පුළුවන් සිනමා කුරුඳු වතු පෙන්වන්න එක යන්නට ගිහිල්ලා ඒ වගේම මල් කපල විකුණන වගේම ඒ හැදෙන කාලෙට ඒක පෙන්නලා මුදලක් ලබා ගැනීමේ කර්මාන්තයක් ගොඩනගන්න බැරිද තව දැනට ගොඩනගලා තිබෙනවද නෑ ඇත්තටම ගොඩනගලා නැහැ ඇත්තටම බැරි කමක් නැහැ සහ අපි මේ බොහොම ස්තුතියි අදහසට මම හිතන්නේ ඒක අපි මේ එක්ස්ප්ලෝර් කරන්න ඕනේ අපි බලන්න ඕනේ ඒක කොහොමද ප්‍රායෝගික කරන්න පුළුවන් කියලා මම හිතන්නේ මේ වගේ අදහස් තමයි අපි ඉස්සරහට ගෙනියන්න ඕනේ මොකද දැන් මේ සංචාරකීන්ටත් ලංකාවට ආපුහම අපි මේ මුහුදයි මේ තියෙන ටික මේ වෙරළ විතරක් මේව කළා මදි ඒගොල්ලන්ට එන්ගේජ් වෙන්න පුළුවන් ඒගොල්ලන්ට තව ඇක්ටිවිටීස් දැන් ඒකේ සමහරට මල් ටික බලනවා විතරක් නෙමෙයි මේ මල් හිටෝන එකට ඒගොල්ල සම්බන්ධ වෙන්න පුළුවන් මල් කපන එකට ඒගොල්ල සම්බන්ධ වෙන්න පුළුවන් ඒ වගේ අපිට හිතන්න පුළුවන් ඉස්සරහට අපි මාද විරාමයක් ලබා ගන්නවා විරාමයෙන් පස්ව නැවතත් සාකච්ඡාව සමග ග්‍රාමෙන් පස්ව ඔබ නැවතත් එක්වන්නේ හරය ගැඹුරු දැනුම සපිරි ව්‍යාපාරික කතාබහ 24/7 සමග අද අප සමග කතාබහේ සිටින්නේ විශේෂඥ වෛද්‍ය ලසන්ත මලවිගේ මහතා ඔහු ලස්සන ෆ්ලෝරා සමාගමේ සභාපතිවරයා අපේ සාකච්ඡාවේ අවසාන භාගයට අපි පැමිණ තිබෙනවා ඇත්තටම දැන් සේවා ප්‍රමිතිය ගැන මා ඔබ සමග කතා කළ අවස්ථාවේ ඔබ සඳහන් කළා ඔබගේ දර්ශනයේ කොටසක් මේ ව්‍යාපාරික දර්ශනයේ ඉතා ඉහළ ප්‍රමුඛතාවයක් ලබා දෙනවා කියලා මේ සේවා ප්‍රමිතිය සඳහා කොහොමද ඒ සිද්ධ වෙන්නේ මම හිතන්නේ අපි අපේ ජීවිතවල මම හිතන්නේ ජයන්තරත් එක්ස්පීරියන්ස් ඇති අපි හැමෝටම තියෙන එක්ස්පීරියන්සස් මේ සේවා ප්‍රමිතිය අපි හොඳ නැති වුනහම අපේ ජීවිතවලට ඒක කොච්චර අසහනයක්ද කොච්චර පීඩනයක්ද කොච්චර දුකක්ද කියලා ඒ වගේම මේ ඒක අනිත් පැත්ත වෙනවනම් අපේ ජීවිත කොච්චර ප්‍රීතිමත්ද කියන එක ඒ කියන්නේ මොනවා හරි ව්‍යාපාරයකින් ඕනම ආයතනයකින් කියන දේ කියන විදිහටම වෙනවනම් මේ අපි ඒ යමක් කරගැනීම ඉතා පහසු නම්
ආපහු ඒ ගැන ෆලෝ අප් කරලා කරදර කරලා හොයාගෙන පස්සෙන් යන්න දෙයක් නැත්නම් ඒ වැඩේ කියපු විදිහට ඒ විදිහටම වෙනවා නම් මම හිතන්නේ අපේ ජීවිතවල ලොකු වෙනසක් වෙනවා. ඉතින් මේක මගේ ව්‍යාපාරික දර්ශනේ මූලික දෙයක්. මේක ලස්සන ෆ්ලෝරා තුල විතරක් නෙමෙයි මම දකින්නේ මේක මේ සේවා සැපයීමේ වර්ධනයක් අපි ඒ කියන්නේ ආදර්ශමත් ආයතනයක් වෙලා අපි අනිත් අයටත් සේවා සැපයීම වර්ධනය කරන්න සේවා තත්ත්වයන් වර්ධනය කරන්න උදව් වෙලා අපේ ඕවර්ඕල් රටේ සේවා සැපයීමේ වර්ධනයක් කරන්න පුළුවන් නම් ඒක තමයි මගේ සිහිනය. ඒකෙදි දැන් අපේ විශේෂයෙන් මල් සැකසුම් ක්ෂේත්‍රයේ අපි තව කරපු දෙයක් තමයි අපිට තියෙන ලොකුම අඩුවක් තමයි මේ පුහුණු ශ්‍රමිකයන් නැතිවීම. මල් සැරසිලි කරන්න පුහුණු ශ්‍රමිකයන් නැතිවීම. ඉතින් අපි මොකද හැම වෘත්තියකටම ගොඩක් වෘත්තීන් වලට ආයතන තියෙනවා මේ පුහුණු කරන්න. accountancy වෙන්න පුළුවන්, medicine වෙන්න පුළුවන්, engineering වෙන්න පුළුවන්, ඕන එකකට පුහුණු ඉතා structured programs තියෙනවා. හැබැයි මේ වැදගත් වෘත්තියට එහෙම training program එකක් නැහැ, course එකක් නැහැ. අපි එකට පටන් ගත්ත ලස්සන floral academy එක. ඒක ඉතා සාර්ථක වෙනවා. දැන් අපි 9th batch එක අරන් තියෙනවා. එතෙන්දී දැන් මේ අපේ මේ සමහ ගොඩක් අය මේ පොඩි ව්‍යාපාරයක් විදිහට මල් සැකසුම් කරන කට්ටියත් මේ ඇවිල්ලා අපෙන් මේ කෝස් එක ඉගෙනගෙන කරනවා. ඉතින් ඒකෙන් මම හිතන්නේ ඒක ඉගෙනගෙන කරන එකෙන් ඒගොල්ලෝ ඒ වැඩි හොඳට කරයි. ඒ සේවා සැපයීමේ මම කියන්නේ ප්‍රමිතිය ඉහළට යනවා. ප්‍රමිතිය රටේ ප්‍රමිතිය ඉහළට යන්න අපි ඒ විදිහට උදව් කරලා තියෙනවා. අනිත් එක මේ දැක්ම ඒ කියන්නේ දැන් අපේ 250ක් පමණ අපේ සේවක පිරිස මේ දැක්ම ඉන්නවා. ඉතින් ඒක ස්ට්‍රගල් එකක්. ඒ කියන්නේ අපි මම කියන්නේ අපේ සේවා සැපයීම හැම වෙලෙම 100%ක් හොඳට අපිට හැම වෙලෙම කරන්න පුළුවන් කියලා. ඒක ස්ට්‍රගල් එකක්. අපි හැම මිස්ටේක් එකකින්ම ඉගෙනගෙන ඒක කන්ටිනියස් ප්‍රොසෙස් එකක් විදිහට මේ සේවා සැපයීම ඉදිරියට ගෙන යන්න ඒ කියන්නේ අලුත් තලයකට ගෙන යන්න අපි කටයුතු කරනවා සහ ඒ තුළින් අපි ආදර්ශයක් වෙන්නත් උත්සාහ කරනවා. අතන මට ඔබ සමග කතා කරන විට හැඟුණු දෙය තමයි ඔබ වෘත්තියෙන් විශේෂඥ වෛද්‍යවරයෙක් හැබැයි ඔබ ව්‍යවසායකෙක් බවට පත් වෙලා තිබෙනවා. මේ ඔබවල් කියන්නේ ඇත්තම මේ වගේ වෘත්තිකයෝ යම් යම් ශේෂවල අවබෝධයක් සහිත අය ව්‍යවසායකයන් බවට පත්වීම රටට කොහොමද වැදගත් වෙන්නේ? මම හිතන්නේ ඉතාම අත්‍යවශ්‍ය දෙයක්. මොකද එතනට එක හේතුවක් තියෙනවා. අපි හිතන විදිහේ අපි සමාජයක් විදිහට හිතන විදිහේ ගැටලුවක් තියෙනවා. මොකද ඉස්කෝලේ යන ළමෙක්ට පාසලේදී ගුරුවරයෙක්වත් දෙමව්පියන්වත් මගේ අම්මා තාත්තවත් කවදාවත් කිව්වේ නැහැ මට ව්‍යාපාරිකයෙක් වෙන්න කියලා. මට කිව්වේ හැමදාම වෛද්‍යවරයෙක් වෙන්න කියලා විතරයි. ඉතින් ඒක තමයි යථාර්ථය. එහෙම තමයි ගොඩක් අපේ ප්‍රේක්ෂක හිත බලන දරුවන්ටත් අම්මලා තාත්තලා තවමත් කියන්නේ ඔහොමයි. ගුරුවරු තවම කියන්නේ ඔබ වෛද්‍යවරයෙක් වෙන්න, ඉංජිනේරුවෙක් වෙන්න, නීතිඥයෙක් වෙන්න, ව්‍යවසායකයෙක් වෙන්න කියලා නම් කියන්නේ නෑ ලේසියට. හැබැයි ජයන්ත මං හිතන්නේ ව්‍යවසායකයෙක් වෙලා අවංක ව්‍යවසායකයෙක් වෙලා දැක්මක් තියෙන ව්‍යවසායකයෙක් වෙලා කරන්න පුළුවන් වෙනස වෛද්‍යවරයෙක් වඩා වැඩියෙන් වෙන්න පුළුවන්. මොකද අපි ඒක ඉම්පැක්ට් එක නැත්තම් ඒකෙන් කරන්න පුළුවන් දේ වැඩි. අර වෙන්න පුළුවන් කියන වචනේ කිව්ව ඔබ ඇත්තරම දැන් මේ සමාජයේ යම්කිසි තවමත් තියෙනවා මේ බැම්ම මේ ව්‍යවසායකයෙකුට කරන්න පුළුවන් ද කියන කාරණේ. පුළුවන් ද කියන එක මම හිතන්නේ ඔබගේ හැඟීමක් තිබෙනවා ඊට ව්‍යවසායකයෙකුට සෑහෙන කාර්යභාරයක් කරන්න පුළුවන් කියන කාරණේ. අනිවාර්යෙන් කරන්න පුළුවන්. මම කිව්වා වගේ දැක්මක් තියෙන්න ඕනේ යම් වෙනසක් කරන්න, සමාජීය වෙනසක් කරන්න දැක්මක් තියෙන්න ඕනේ. ඒ වගේම කැපකිරීමක් තියෙන්න ඕනේ. ඉතින් ඒ දෙක තියෙනවා නම් මං හිතන්නේ මේ දැක්මක් වෙනසක් කිරීමේ දැක්මක් තියෙනවා නම් එහෙම ව්‍යාපාරිකයෝ ගෙන් ලොකු වෙනසක් කරන්න පුළුවන්. මම හිතන්නේ මේ අපි ව්‍යාපාරික ලෝකයේ දිහා නැත්තම් ව්‍යාපාරිකයෙක් වීම ගැන සමාජයේ බලන විදිහට ව්‍යාපාරිකයොත් යම් දුරකට වගේ කියන්න ඕනේ. අද අවසාන වශයෙන් අපිට බොහොම මිනිත්තු කීපයක් මිනිත්තුවක් වගේ කාලයක් තිබෙන්නේ. අපේ රටේ ඔබත් ආදර්ශමත් ව්‍යවසායකයෙක්. අපේ රටේ ඔබ අපට සම්පතක්. අපේ රටේ මේ පාරේ ඉන්න බලාගින්න දහස් ගණනක් අපේ තරුණ තරුණියන්ට ඔබට විශාල ආදර්ශයක් දෙන්නට පුළුවන්. මම අහන් දැනගන්නට කැමති ඔබ විශ්වවිද්‍යාල යන කාලේ අතේ ගොඩක් සල්ලි තිබුණා මේ ව්‍යාපාරය පටන් ගන්න. නෑ, ඒක මං හිතන්නේ වැදගත් දෙයක්. අපි මම වෛද්‍ය විද්‍යාලයේ ඉන්න කාලේ මේ බිස්නස් එක පටන් ගන්නකොට මට මේ මං කියන්න බැරි වෙච්ච දෙයක් තමයි මේ පොඩි මුදලකින් පටන් ගන්න පුළුවන් ව්‍යාපාරයක් වීමත් එක හේතුවක්. මොකද මම ලොකු මේ ලොකු ඉන්වෙස්ට්මන්ට් එකක් කරලා නෙමෙයි පටන් ගත්තේ. හැබැයි මම වෛද්‍ය විද්‍යාලයේ අවසන් වසර වෙනකොට නෙමෙයි 3-4 වසර වෙනකොට මම හොඳ ආදායමක් ලැබුණා. අම්මගේ තාත්තගෙන් සල්ලි ඉල්ලන්නේ නැතුව මට මේ මගේ වියදම් කරන්න පුළුවන් තත්ත්වයක් ඇති වුණා. ඉතින් මං හිතන්නේ අපි ජාතියක් වශයෙන් මේ හිතන්න ඕනේ අපි ඉන්ඩිපෙන්ඩන්ට් වෙන්න. මං හිතන්නේ ගොඩක් අයට අපි මේ අපේ මේ
යුනිවර්සිටි ස්ටුඩන්ට්ස් ලා හිතනවා රජයෙන් අපිට මහපාර දෙන්න හැමදේම දෙන්න ඕනේ. අම්මලා තාත්තලා අපි විරෝධතා දක්වලා ඉල්ලීම් දිනා ගන්න ඕන. අම්මලා තාත්තලා දෙන්න ඕනේ, රජයෙන් දෙන්න ඕනේ. මම හිතන්නේ ඒ අපේ ඒ මානසිකත්වයෙන් අපි බිඳෙන්න ඕනේ. අපිට හැමෝටම මොකද විශ්වවිද්‍යාලය යන්න හැකියාවක් තියෙනවා නම් Tamanට ආදායම් රටටත් සමාජයටත් සේවයක් කරමින් Tamanගේ ආදායමකුත් ලබා ගන්න ක්‍රමයක් හොයාගැනීම ඉතා අපහසු නෑ. ඇතරම ඔබ සුළු මුදලකින් ආරම්භ කරත් ඔබ පොඩියට පටන් ගත්තත් ඔබේ දැක්ම විශාලයි. ඔබ හිතුවා එදා අනිවාර්යයෙන්ම මුදල පොඩි ආරම්භ කරේ පොඩියට, හැබැයි විෂන් එක ලොකු දැක්මක් සහිතව අවිතර අපේ මේ වැඩසටහනේ හරයවන්නේත් එයයි. අපි පොඩියට පටන් ගන්න ලොකුවට හිතන්න. අපි ඔබට බොහොම ස්තුතිවන්ත වෙනවා. අපි අද කතා කළේ ලස්න ෆ්ලෝරා සමාගමේ සභාපති විශේෂඥ වෛද්‍ය ලසන්ත මලවිගේ මහතා සමග. අපි අද බිස් 24/7 සාකච්ඡාවේ සමුගන්නවා. අපි යලිත් මෙවැනිම සාකච්ඡාවකින් හමුවෙමු.